ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අධික පරිසර උෂ්ණත්වයට ගැළපෙන ගඩොල් වලට වඩා මිල අඩුවෙන් බිත්තියක් බැඳ ගන්න පුළුවන් බ්ලොක් ගලක් නිවසේදීම හදාගන්න විදිය ගැන. අපි කවුරුත් දන්න කාරණාවක් තමයි අප හැම කෙනෙකුටම නිවසේදී ගඩොලක් හදාගන්න බෑ. මොකද ඒකට විශේෂිත මැටි වර්ග අවශ්‍ය කරනවා. ඒ වගේම ගඩොල් හදාගත්තාම අපිට ඒ ගඩොල් ටික පුච්ච ගන්න පෝරණුවක් අවශ්‍ය කරනවා. මේ බ්ලොග් ගලේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට එහෙම විශේෂිත වූ පස් වර්ගයක් අවශ්‍ය නැහැ. ඕනෑම පස් වර්ගයක් යොදා ගන්න පුළුවන්. මතු පිටපස් අයින් කරලා පොළව ඇතුලේ තියෙන පස් සහ ඔබට ලේසියෙන්ම මිල අඩුවෙන් සපය ගන්න පුළුවන් ගල් කුඩුද වැලිද කියන එක තීරණය කරලා ඒ මාධ්‍යයෙන් එකක්. ඒ කියන්නේ ගල් කුඩු හෝ වැලි සහ තමන්ගේ ඉඩමේ තියෙන පස් යොදාගෙන තමයි මේ බ්ලොග් ගල හදන්නේ. මෙතෙන්දි කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් මෙටි විතරක් යොදාගත්තේ නැත්තේ ඇයි සිමෙන්ති බදාමත් මේකට යොදාගෙන තියන්නේ ඇයි කියලා. ඉතින් ඔයාලා කවුරුත් දන්න කාරණාවක් තමයි අපි ගඩොලක් කඩේ මිලදී ගන්න ගියාම අපිට හොඳ මුහුණක් තියෙන ගඩොල් මිලදී ගන්න බෑ. විවිධ ඇද තියෙන ගඩොල් තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුව තමයි අපි මැටි අනලා අච්චුවකට දාලා ඒ අච්චුව ඒ වලෙම ගලවනකොට අනිවාර්යයෙන් මේ ගඩොල් ඇද වෙනවා. මෙතෙන්දිත් ඉතින් මට මැටි වලින් විතරක් මේ ගල හැදුවොත් මේ විදිහට ෆිනිෂින් එකට මේ ගල හදාගන්න බෑ. අනිවාර්යයෙන්ම ඇද වෙනවා. එතකොට අපිට මේ බිත්ති බැඳලා මේවා කපරාදු කරන්න ගියාම ලොකු මුදලක් වියදම් කරන්න වෙනවා. ඒකට පිළියමක් විදිහට තමයි මම මෙතෙන්දි සිමෙන්ති බදාම සහ මැටි කියන දෙකම යොදාගෙන හදෙතින් ඕකලන්ට පේනවා මේ ගල් තනි කෙලින් හරියට තියෙනවා. මේවා හරියට කෙලින් හොඳ බාස්කෙන්ටි කියලා බැඳගත්තොත් ඇත්තටම කපරාදු කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. කපරාදු කරන්න අවශ්‍යතාවයක් තිබුණත් අඟල් භාගයකටත් අඩු ප්‍රමාණයකින් මේ බිත්ති කපරාදු කරගන්න පුළුවන්. ඔයාලා මේ දකින්නේ මේ විශේෂිත වූ ගල් වර්ගය වරකට දෙකක් හදාගන්න පුළුවන් විදිහට හදපු විශේෂිත අච්චුවක්. ඉතින් මේ අච්චුව හදන විදිහේ වීඩියෝ එක මම මේ වීඩියෝ එකට යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒ ලින්ක් එක ඔයගලන්ට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගියාම සම්පූර්ණයෙන්ම මේ ගල් අච්චුව හදාගන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් මේ විදිහට හදාගත්තු ගල් අච්චුවේ මෙන්න මේ විදිහට ඔයාලා ඉස්සෙල්ලාම මේ ගල් අච්චුවේ කළු තෙල් ගන්න ඕනේ. එතකොට තමයි මේ ගල ගලවනකොට ගලට හානියක් නොවන විදිහට හරියට මේ අච්චුව මේ ගල් වලින් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි කළු තෙල් ගාලා මෙහෙම අච්චුව අයින් කරලා තියා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ ඉස්සෙල්ලාම 17ට එකක් පස් සහ සිමෙන්ති අනුපාතය එන විදිහට මැටි එකක් අල්ලලා තියාන. මේක ගොඩාක් අපි වතුර දාන්නෙත් නැහැ, ගොඩාක් අඩුවට දාන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් අපි වරිච්චි බිත්තියකට මැටි ගහන ප්‍රමාණයට මැටි ගුලි කරන්න පුළුවන් ප්‍රමාණයට තමයි වතුර දාලා අපි මේක අනාගන්නේ. ඊට පස්සේ අපි කරන්නේ ඔයාලා සපයාගත්ත ඊළඟ මාධ්‍ය, ඒ කියන්නේ ගල් කුඩු හෝ වැලි 10ට එකක අනුපාතයට සිමෙන්තිත් එක්ක මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් මෙතෙන්දී ගල් කුඩු හෝ වැලි කියන ඔප්ෂන් දෙකම මම ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. සමහර කෙනෙකුට ගල් කුඩු වලට වඩා මිල අඩුවෙන් වැලි සපයා ගන්න පුළුවන්. තවත් කෙනෙකුට වැලි වලට වැඩිය අඩුවෙන් ගල් කුඩු සපයා ගන්න පුළුවන්. ඉතින් මේ දෙක මික්ස් කරලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. වෙන වෙනම ගත්තත් කමක් නැහැ. Tamanට ලාභයි කියලා හිතන විදියට මේ වැඩේ කරා නම් හරි. ඉතින් මේ විදියට අපි බදාම ටික අනා ගන්නවා. අනා ගන්නකොට වතුර පරිස්සමෙන් දාන්න ඕනේ. මෙන්න මෙතන ගුලි කරාම ගුලියක් විදියට හැදෙන විදියට තමයි අපි මේකට වතුර දාගන්නේ. අනතුරු අපි කරන්නේ සමතල පොළොවක් මත තෙමාගත්තු සිමෙන්ති කොලයක් දාලා මෙන්න මේ විදියට අපි කළු තෙල් ගාගත්තු ගල් අච්චුව තියනවා. ඔයාලා දකිනවා මේ බදාම ටික දාලා අපි අර විශේෂ කෑල්ලක් මේකට ගහලා ඒක ආපහු අයින් කරා. ඒක ගහන්න අර අපි මේ මැද්දට දාන මේ ලී කොට දෙක දෙපැත්තට බැලන්ස් එකට හිටින විදිහට. ඉතින් අපි යටට බදාම ටිකක් දාලා කොටා ගත්තාම අපිට ලීය දිගටම තියාගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඒක යටින් එහෙම වෙන්නේ නැහැ. මේ කුහරය මේ ගලට සමාන්තරව දෙපැත්තට සමාන විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට ඒ කෑල්ල අයින් කරගෙන මේ විදිහට ඊළඟට බදාම දාලා අපිට කොටා ගන්න පුළුවන්. ඉතින් මේ ගලේ තියෙන තවත් විශේෂිතම දෙයක් තමයි මේ දාන බදාමේ යටිනුත් දෙපැත්තෙනුත් උඩිනුත් සිමෙන්ති බදාම වලින් කලවම් වෙනවා. ඉතින් සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ වගේ අපි තෝරාගත්තු නැති මැටි තමන්ගේ පොළවේ තියෙන පසක් අරගෙන මේ ගලට යෙදුවට පස්සේ කෘමීන්ගෙන් වේයන්ගෙන් හානි වෙන්න පුළුවන්. මේ බිත්ති දිගේ ඇවිල්ලා ගෙදර තියෙන අනිත් ලී වලට හානි කරන්න පුළුවන් කියලා. ඉතින් ඒකට පිළියමක් විදියට තමයි මම හිතුවේ මේ බ්ලොග් ගල හදනකොට අපි යොදා ගන්න මැටි මිශ්‍රණය කොහෙන්දිවත් තවත් එක දිගට එකාකාරව සම්බන්ධ නොවන විදියට සම්පූර්ණ බදාමෙන් ආවරණය කරලා තියෙනවා. ඔයගලන්ට පේනවා ගලෙන් ගලට ඒ තියෙන මැටි ටික වෙන් වෙන්ව තියෙන. ඉතින් ඒවා එකට යාවෙන්නේ නැහැ. ඉතින් සත්තුන්ගෙන් අනතුරක් වෙන්න තිබුණත් ඒ අනතුර වීම සහ ඒක පැතිර යෑමේ අවදානම ගොඩාක් අඩුයි මේ ගලේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලා දැන් කලින් දැක පළවෙනි ගල අපි හදලා ඉවර කරගත්තා. ඊට පස්සේ දෙවෙනියට මේ විදිහට මැටි ටික දාලා මේ කුහර පුරවගෙන ඊට පස්සේ උඩින් අඟලක පමණ අපි බදාම ලේයර් එකක් දාන්න ඉතුරු වෙන විදිහට තමයි මේ අච්චුව හදලා තියෙන්නේ. ඉතින් මෙහෙම දාගෙන අපිට පුළුවන් මේකත් හොඳ මේවා කරලා තරලා පොඩ්ඩක් අච්චුවට තට්ටුවක් දාන්න ඕනේ. හතර වටෙම දාලා ඉවර වෙලා මේ විදිහට එන ටික ගලවලා මේ ට්‍රෙඩ් බාර් පන්නගෙන
අපිට පුළුවන් මෙන්න විදිහට ලෑලි ටික ගලවලා අයින් කරගෙන මෙන්න මේ ගල් දෙක මේ විදිහට ලස්සනට නිර්මාණය කරගන්න. ඒ වගේම තමයි මේ බ්ලොග් ගල් ගහනකොට 5 වතාවකට සැරයක් මේ බ්ලොග් ගල් අච්චුවේ කළු තෙල් ආලේප කරලා ගන්නවා නම් ඔයගලන්ට මේ ගල් වල ෆිනිෂින් එක හොඳට තියාගන්න පුළුවන් වගේම මේ ගල් අච්චුවත් සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මම ඔයගලන්ට යෝජනා කරනවා ඔයගොල්ලෝ ප්‍රමිතියෙන් අඩු ගඩොල්ස් හෝ බ්ලොග් ගල් වෙළඳ පොලේ මිලදී අරගෙන නිවසක් හදනවට වැඩිය ඕගොල්ලන්ගේ ගෙපල කපනකොට ඉවත් කරන පස් ටික අයින් කරලා තියලා අත්තිවාරම දාලා පොළව කොන්ක්‍රීට් කරන ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒ කොන්ක්‍රීට් එක මත ගල් කුඩු හෝ වැලි සපයාගෙන සිමෙන්තිත් සමග මිශ්‍ර කරලා මෙන්න මේ විදියට තමන්ගේ නිවසට අවශ්‍ය කරන බ්ලොග් ගල් ටික හරියට නියම ප්‍රමිතියෙන් යුතුව හදාගන්න. ඉතින් මේක තමන්ගේ විවේකී කාලය ප්‍රයෝජනට අරගෙන කරන්න පුළුවන්. එහෙම නැත්නම් යමක් කමක් තියෙන කෙනෙක් නම් මේකට ලේබ් එකක් ගෙවලා කෙනෙකුට කියලා කරගන්නත් පුළුවන්. මම ඕගොල්ලන්ට කියනවා ඒ ඔයාලා වියදම් කරන මුදල කිසිසේත්ම අපතේ යන්නේ නැහැ. ඒ තාමත් වටිනවා. තමන්ට හොඳ මානසික තෘප්තියක් ලබන්න පුළුවන් තමන්ගේ නිර්මාණයකින් මේ තමන්ගේ ගේ හදාගත්තා කියලා. ඒ වගේම තමයි මේ අච්චුවේ එහෙම නැත්නම් මේ ගල ගහන විදිය මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඕගොල්ලන්ටත් හිතෙන විදියට මේක දියුණු කරගෙන තමන්ගේ වැඩේ හරියට කරගන්න පුළුවන්. එහෙනම් බාසුන්නෑ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම යාළුවෝ හැමෝටම බලන්න වීඩියෝ එක share කරන්න. මේ වගේම හොඳ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.